So good to be back. Welcome guys, Inmune Raviya YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. මේ ගෙනත් තියෙන්නේ mod WhatsApp tutorial video part 14. මේ වීඩියෝ එක අපි කතා කරන්නේ කොහොමද ඔයාගේ WhatsApp mod එකට privacy එකක් add කරන්න කියලා. ඔයාලගේ normal beta WhatsApp එකක් ගත්තොත් මේකට privacy එක පෙන්නන්නේ. ඉතින් මේ privacy එක අපිට අවශ්‍ය විදිහට mod කරන්න කොහොමද කියලා තමයි මේ වීඩියෝ එකේ මම කතා කරන්නේ. හොඳයි ඒකට අවශ්‍ය ෆයිල් ටික මම පහළ description එකට දාලා තියෙනවා. ඒකෙන් ඔයාලට ගිහිල්ලා පාස්වර්ඩ් එකම download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ඔයාගේ APK editor Pro එකට යන්න. ඒකට ගිහිල්ලා ඔයාගේ APK එක select කරලා full edit දීලා Proteal files දෙන්න ඕනේ. හොඳයි අපි build කරගත්ත APK එක ඊට පස්සේ ඔයාලා install කරගන්න ඕනේ. ඉතින් install කරගත්තට පස්සේ කොහොමද මේ privacy එක ඔයාගේ WhatsApp එකට add වෙලා තියෙන්නේ කියලා බලමු. මේ විදිහට ඔයාලා privacy වලට ගියාම පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාලගේ privacy layout එක බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට thanks එකට credits එකක් add කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාලට about me කියන එකට ඔයාගේ YouTube channel එක, ඔයාගේ Instagram එක, change log එක සේරම add කරගන්න හැකියාව තියෙනවා. clear coach එක බලුවොත් මේ විදිහට clear coach එක බලන්න පුළුවන්. ඔයාලට ඕන එකක් මේ clear කරන්න පුළුවන්. කිසිම bug එකක් නැහැ. backup and restore support කරනවා. privacy settings බලුවොත් මේ විදිහට බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි වගේ දැනන කෙනෙක් ඉන්නවනම් අනිවාර්යයෙන්ම පහළ තියෙන like button එක ඔබන්න. ඒ වගේම නොදන්නවල දැනගන්න අනිවාර්යයෙන්ම share කරන්නත් අමතක කරන්න එපා. තාමත් අපේ YouTube channel එක subscribe කරලා අපිත් එක්ක settle නැති කෙනෙක් ඉන්නවනම් අතු පාට subscribe button එක පහළ තියෙන ඒක touch කරලා subscribe කරන්න. ඒ වගේ මෙහා පැත්තේ මතුවෙන bell icon එක all කියලා දාගන්න. එතකොට තමයි අපි මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් කරා ගෙන්න ගන්න හම්බෙන්නේ. එහෙනම් අලුත් වීඩියෝ එකක් හම්බ වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා.